ஸ்ரீலங்கா கண்டம் சா இந்தியா அத்தர் பயத்தன தேவன டி ட்வெண்ட்டி தரங்கே அத்தினேதி பயத்தன திம்மே தரங்கே சந்தா சகபாகின இந்தியானு கண்டாமே எம் கிசி வினசாக சித்தவர் அதினேதி அப்போ ஏகன் தான் மே வீடியோ கேம் கதா கரண்ட் பலாபுரத்து என்ன இது மே தரங்காவாலிட்டு பெர மே தரங்காலி ஆரம்பி வினத் பெற இன்ன கலிம்பத்தும் தரங்காவாலி வளத் மே இந்தியா பிரேட்சகோ விசேஷமாக கேரள கேன பிராந்தே இன்ன பிரேட்சகோ வடி வடியம் கேபுது அத்தாமே சஞ்சு சாம்சன் கேன் கிரீடகையாட்ட இந்தியாவின் லொகு அசாதாரண சித்தன அஹு கொத்தராம் ලකුණු රැස් කරත් ඔහුට අවස්ථාවක් දෙන්නේ නැහැ කියලා ඉන්දියානු කණ්ඩායම ඉතින් බොහෝ ඉන්දියානු ප්‍රේක්ෂකයන් කියන්නේ කේරළ කියන්නේ දකුණු ඉන්දියානු ප්‍රේක්ෂකයෝ ගැන මෙහි තියෙනවා ඉන්දියා දිනන නෝත් ඉන්දියන් ලොබි කියලා. ඉතින් ඉන්දියානු අතර ප්‍රසිද්ධ ටර්ම් එකක තමයි නෝත් ඉන්දියන් ලොබි කියන එක. ඉතින් ඒ නිසා නෝත් ඉන්දියන්ස්ලා තමයි ඉන්දියානු කණ්ඩායමේ අවස්ථාවක් තියෙන්නේ. මුංජු සඳහන් කියන සදර්න් ඉන්දියන් කියන්නේ කේරළ කෙනෙක් නිසා ඔහුට තමයි ඔහුට අවස්ථාවක් නැත්තේ කියන දේ ගොඩාක් ප්‍රශ්න එකක් තිබුණා අපි දැක්කා. කොච්චරට මේක ඉදිරියට ගියාද කිව්වොත් එහෙම අපි දැක්ක උද්ඝෝෂණ පවත්වනවා තියයි බනු රාජපක්ෂරත් ඒ වගේ උද්ඝෝෂණ තිබ්බ අපි දැක්ක ඉතින් ඒ විතර නෙමෙයි සමහර ඉන්දියානුවන් කේරළේ ප්‍රාන්තයේ ඉන්දියානුවන් පාපන්දු ලොක්කු සරණ තරඟ බලන්න ගිහිල්ලත් අපි දැක්ක බැනසල්ලන් ඉන්නවා සංජු සම්සන්ව කණ්ඩායමට ගිහින් කියලා ඉතින් සම්සන්ට අවස්ථාවක් ලැබුණා හැබැයි ඔහු ඒ අවස්ථාවේ සාර්ථක වෙන්න බැරුණා අපි දැක්ක ශ්‍රී ලංකා සමපැතුම් තරඟේදී ඔහු ඉතාමත් අනවශ්‍ය පහරක් ඔහුගේ ෂොට් සිලෙක්ෂන් ගේන තමයි ඔහුගේ තියෙන ලොකුම දුර්වලත්වය ඉතින් ඔහු ධනංජය ඩිසිල්වාට දැවි ගියා ඉතින් දෙනා ඒක දැක්කේ ලොකු අවස්ථාවක් කුඩා මිස් වුණා කියලා මොකද ඔහුට ගොඩක් පන්දු අර සංඛ්‍යාවක් මොහොන දෙන්නත් අවස්ථාවක් තිබ්බා ඉතින් ඔහුට එකෙන් අවස්ථාවක් ගන්න බැරි වුණා ඉතින් ඉන්නතර ඔහුට තවත් තරමක් නරක ආරංචියක් ලැබුණා ඒ තමා ඔහු ආබාධයකට ලක් වුණා කියන දේ ඉතින් ඔහුට ධනිස්සේ ආබාධයක් තියෙනවා කියලා ඊයේ දිනේදී උදේවරු අපි දැක්කා ඇතම් පුවත් පළ වෙනවා ඉතින් ඒ වෙලාවේදී කියලා තිබ්බේ ඒක හරියටම කියන්න බෑ ඔහුට මිස් වෙයිද නැද්ද කියලා ඒ සියල්ලම අතරතුර ඊයේ දිනේ හවස් භාගයේදී අපිට දැනගන්න ලැබුණා ඉන්දියානු මාධ්‍ය වාර්තා කරනවා සංජු සම්සන්න මේ ඊළඟ T20 තරඟ වලිය ඊළඟ T20 තරඟ දරුවට ක්‍රීඩා කරන්න බැරි වෙනවා සහ ඔහු වෙනුවට එයා ක්‍රීඩකයෙක් නම් කරලා දෙනවා කියලා ඒ ක්‍රීඩකයා තමයි ජිතේෂ් ශර්මා ජිතේෂ් ශර්මා කියන ක්‍රීඩකයා අපි ගත්තොත් එහම ඔහු පංජාබ් කණ්ඩායමේ කඩුළු රකින්න IPL තරඟාවලදී ඔහු බානුක රාජපක්ෂ වගේ ක්‍රීඩකයන් සමග එකට ක්‍රීඩා කරලා තියෙනවා අපි දැකලා තියෙනවා ඔහුගේ ඉනිම් ඔහු අර පොඩි පොකට් ඩයිනමයින් එක වගේ කියලා ඔහුගේ ඇඟේ හැටියට නෙමෙයි අත්තම ගොත් ඔහුගේ පාරවල තියලා ලොකු ඇඟක් තියෙන ක්‍රීඩකයෙක් නේ අපි උදාහරණකට බානුක පොලාඩ් ඒ වගේ ලොකු ඇඟක් තිබුණ නැතත් ලොකු පව එකක් තියෙන ක්‍රීඩකෙක් 6 පාරවල් ගහන්න පුළුවන් ඉතාමත් ලේසියෙන් අපි දකිනවා ඔහු හයි බවුන්ඩරි ලයින් එක ක්ලියර් කරනවා ඉතින් මම හිතන්නේ ඔහු ඉන්දියානු කණ්ඩායමට ඔවුන් කරන ලොකු ඔහුට ලබා දෙන අවස්ථාවක් මොකද තරුණ ක්‍රීඩකයෙකුට සාමාන්‍යයෙන් මේ වගේ කණ්ඩායමට අවස්ථාවක් ලැබෙන්නේ විශේෂයෙන් පිතිකරුවන්ට පිතිකරුවෙක්ට ඉන්දියානු කණ්ඩායමේ අවස්ථාව ගන්න නම් මම ලකුණු විශාල සංඛ්‍යාවක් රැස් කරලා එන්න ඕනේ නමුත් මොහු එවැනි ලොකු ලකුණු සංඛ්‍යාවක් ලබා ගන්න නැහැ නමුත් ඔහු ක්‍රීඩා කරන තැන ඔහු ඉතාමත් අගනා ඉනිම් ක්‍රීඩා කරලා තියෙනවා කියන්නේ ඔහු අංක 5-6-7 කියන තැන්වල ඇවිල්ලා ඉතාමත් වේගෙන් ලකුණු ලබාගෙන තියෙනවා ඒක ඔහු IPL තරඟාවලදී පෙන්නුම් කරලා තියෙනවා ඉතින් ඒක සේවදත් අපේ දඟපන්දු යන්නන් දෙදෙනාට මොහු වැඩිය ෆේස් කළා නැතිනම් IPL තරඟාවලදී කීප වරක් හම් වෙන්න ඇති නමුත් ලොකුවට එක්ස්පෝස් වෙලා නැහැ ඉතින් විශේෂයෙන් වනු දෝසරංග වගේ ක්‍රීඩකයෙක්ට මම හිතන්නේ ඔහු අපි දන්නවා දකුණත් පිතිකරුවන්ට ඉතාමත් හොඳින් පන්දු යවන ඉතින් අද ජීතේශ්වරමට හරියට හෙට තරඟේදී අවස්ථාවක් ලැබෙයිද කියලා කියන්න බෑ නමුත් ඔහු සංජීතයර කැඳවලා තියෙනවා ඉතින් බොහෝ විට සංජු සම්සන්ගේ ආදේශක විදිහට ක්‍රීඩා කිරීමට ඉඩ තියෙනවා ඉතින් අපි බලාගෙන ඉමු මේ ක්‍රීඩකයා කොහොමද ශ්‍රී ලංකා රටේ ක්‍රීඩා